ආයිබෝවන් කියලා පිළිගන්නවා NIS Education channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔබ හැමෝම. අපි අද තවත් verb pattern එකක් කරන්නයි යන්නේ. a chance of කියන verb pattern එක තමයි කරන්න යන්නේ. එහෙමනම් මේ a chance of කියන වාක්‍ය කාණ්ඩය කොහොමද අපි sentence එකක use කරන්න කියලා තමයි අපි අද බලන්නේ. බලන්න මෙහෙම අදහසක් අපිට කියන්න ඕනොත් මට රට යන්න අවස්ථාවක් තියෙනවා. මට එළියට යන්න අවස්ථාවක් තියෙනවා. වගේ අදහස් ප්‍රකාශ කරන්න ඕන වුණොත් අපි මෙන්න මේ verb pattern එක තමයි පාවිච්චි කරන්නේ. මෙන්න මේ example එක බලමු. මට රට යන්න අවස්ථාවක් තියෙනවා. කොහොමද මේක අපි ඉංග්‍රීසි වලින් කියන්නේ? I have a chance of going abroad. I have a chance of going abroad. මෙතෙන්දි කියන්න ඕන විශේෂම දෙයක් තියෙනවා. මේ a chance of කියන එකත් එක්ක මේ of එකෙන් පස්සේ verb එක අනිවාර්යයෙන්ම අපි ing form එකෙන් තියන්න ඕන. ඒක නිසා තමයි මේ අපි go කියන verb එක going කියලා අරගෙන තියෙන්නේ. ඒක අනිවාර්යයෙන්ම ing form එකෙන් තියන්න ඕනේ. එහෙමනම් I have a chance of going abroad කියන්නේ මට රට යන්න අවස්ථාවක් තියෙනවා. අපට ඉංග්‍රීසි ඉගෙන ගන්න හොඳ අවස්ථාවක් තියෙනවා. We have a good chance of learning English. We have a good chance of learning English. මෙතන good කියන word එක අපි use කරලා තියෙනවා. මොකද හොඳ අවස්ථාවක් කියන නිසා a chance of කියලා නෙමෙයි a good chance of කියලා use කරලා තියෙනවා. We have a good chance of learning English. ඔහුට ගෙදර යන්න අවස්ථාවක් තියෙනවා. He has a chance of going home. He has a chance of going home. මෙතන බලන්න මේ he කියන්නේ singular subject එකක්. එහෙනම් අපි have නෙමෙයි එතන has කියලා ගන්න ඕන. He has a chance of going home. මේ ඇඳිරි නීතිය විවේකයක් ලබා ගැනීමට හොඳ අවස්ථාවක්. මේ දවස්වල කොහොමත් එළියට යන්නත් බෑ. ඇඳිරි නීති නිසා අපිට ගෙදරට වෙලා විවේකයෙන් ඉන්න තමයි වෙලා තියෙන්නේ. නේද? This curfew is a good chance of getting rest. This curfew is a good chance of getting rest. මේ විදිහට අපි අවස්ථානුකූලව වාක්‍ය වෙනස් කරගන්න ඕනේ. මට ඔයාට කතා කරන්න අවස්ථාවක් නැහැ. මෙතන අපි කලින් examples වල ඔක්කොම කිව්වේ අවස්ථාවක් තියෙනවා කියලා. අපි අවස්ථාවක් නැහැ කියන එකක් කියන්නේ කොහොමද කියලාත් බලමු. I have no chance of calling you. එතකොට අපි no කියන වචනය ගන්නවා. I have no chance of calling you. මට ඔයාට කතා කරන්න අවස්ථාවක් නැහැ. තව එකක් බලමු නෑ කියන එකට. මේ දවස්වල අපට එළියට යන්න අවස්ථාවක් නැහැ. මොකද රටටම කර්ෆියු දාලා තියෙන්නේ. ඒ නිසා අපට එළියට යන්න අවස්ථාවක් නැහැ. ඒක කොහොමද කියන්නේ? We have no chance of going out these days. We have no chance of going out these days. එහෙනම් අද මම මේ පොඩි verb pattern එකක් කරේ. මේකත් ප්‍රැක්ටිස් කරන්න. ඒ වගේම මගේ channel එකට තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එකට like කරන්න. ඔයාලගේ යාළුවන්ටත් බලන්න වීඩියෝ එක share කරන්න.